ආයුබෝවන් සංසහි ස්ටුඩියෝ වෙත ඔබ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි කරන්න යන්නේ කීටක් එකක් සහ ඉයරින්ග්ස් දෙකක්. එහෙනම් අපි බලමු ඒකට ඕන කරන මැටීරියල්ස් මොනවද කියලා. මුලින්ම අපේ මෝල්ඩ් එකේ තියෙන කුණු දූවිලි යන්න isopropyl alcohol වලින් ක්ලීන් කරගන්න ඕනේ. ටිෂු එකක් යූස් කරලා ඉතුරු වෙලා තියෙන ඩස්ට් එක හොඳට පිහද ගන්න. මේ තියෙන ඇල්ෆබෙට් ස්ටිකර්ස්. මේවා රෙසින් වලටම තමයි යූස් කරන්නේ. අද අපි මේක පාවිච්චි කරලා තමයි අපේ කීටක් එක හදාගන්න යන්නේ. මේ තියෙන්නේ UV රෙසින්. අපි UV රෙසින් ආධාරයෙන් තමයි ස්ටිකර් එක අලව ගන්න යන්නේ. හැබැයි අපිට එපොක්සි රෙසින් උනත් මේකට පාවිච්චි කරන්න පුළුවන්. මේ තියෙන්නේ ට්විසර් එක. අපි මේකෙන් තමයි ඇල්ෆබෙට් ස්ටිකර්ස් අරගෙන මෝල්ඩ් එකෙන් තියන්නේ. අපේ සිලිකන් මෝල්ඩ් එකට අකුරු කණපිට හරවල තමයි තියන්න ඕනේ. ඒ වගේම ස්ටිකර් වල රෙසින් ගෑවෙන්නේ නැති වෙන්න අකුරෙන් අකුරට ට්විස් එක ටිෂු එකකින් පිහදාන්නත් ඕනේ. අපිට අවශ්‍ය නම කම්ප්ලීට් කරගත්තාම අපි UV ලෑම්ප් එකක් පාවිච්චි කරලා විනාඩි 8ක් 10ක් අතර කාලයක් කියෝ කරගන්න ඕනේ. ඒ අතරේ අපේ කීටක් එක ෆිල් කරගන්න එපොක්සි රෙසින් අපි පාවිච්චි කරනවා. පාර්ට් A එකෙන් පාර්ට් B එකෙන් දෙකට එක අනුපාතයට තමයි අපි පාවිච්චි කරන්න ඕනේ. මික්සින් ස්ටික් එකක් පාවිච්චි කරලා බබල්ස් එන්නේ නැති වෙන්න ඉතාම හිමින් විනාඩි 5-10ක් අතර කලවම් කරගන්න. මම අද කීටක් එක හදන්න ලේයර්ස් 3ක් පාවිච්චි කරලා ඒ නිසා මට ඒකට පහසු වෙන්න මෝල්ඩ් එක යටින් සයිඩ් එකකින් ටිෂු එකක් තියෙනවා. මේ තියෙන්නේ ගෝල්ඩ් ෂීට්. මේක රෙසින් වලට අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේක එක එක කලර්ස් වලින් එනවා. ඒ වගේම මේක රෙසින් වලට පාවිච්චි කරාම අපිට ඉතාම ලස්සන ෆිනිෂින් එකක් ගන්න පුළුවන්.
මගේ ෆස්ට් ලේයර් එක මම කම්ප්ලීට් කරගත්තා. මගේ සෙකන්ඩ් ලේයර් එකට මම අද පාවිච්චි කරන්නේ ගෝල්ඩ් කලර් පිග්මන්ට් පවුඩර් එක. පිග්මන්ට් පවුඩර් එක යූස් කරනකොට අපි ඉතාලම ටිකයි පාවිච්චි කරන්නේ. මොකද ලික්විඩ් එක වගේ අපිට ගොඩක් ඕන වෙන්නේ නැහැ. ඉතාලම ටිකකින් අපිට හොඳ කලර් එකක් ලබා ගන්න පුළුවන්. ඔන්න මගේ සෙකන්ඩ් ලේයර් එකත් මම කම්ප්ලීට් කරගත්තා. මගේ තර්ඩ් ලේයර් එකට මම පින්ක් කලර් එක තමයි යූස් කරන්නේ. ඒකෙත් මම පින්ක් කලර් පිග්මන්ට් පවුඩර් එක තමයි පාවිච්චි කරන්නේ. මම කලිනුත් කිව්වා වගේ ඉතාලම ටිකයි අපිට පිග්මන්ට් පවුඩර් වලින් පාවිච්චි කරන්න ඕන. අපිට ලස්සන කලර් එකක් ඒකෙන් එනවා. මේක දැන් පැය 24ක් කියවෙන්න තියෙන්න ඕනේ. මේ තියෙන්නේ පැය 24කට පස්සේ අපේ කීටැක් එක. මම මේකත් එක්කම ඉයරින්ස් දෙකකුත් හැදුවා. හැබැයි අපේ මේකේ ප්‍රොසෙස් එක ගොඩක් ලොකු නිසා වීඩියෝ එක ගොඩක් දික් වෙනවා. ඒ නිසා මම ඉයරින්ස් වීඩියෝ එක මේකට පස්සේ අරගෙන එන්නම්. අපිට මේ කී ටැග් එකට අයිපින්, ජම්ප් රින් සහ කී චේන් කියන තුන අවශ්‍ය වෙනවා. මුලින්ම අපේ අයිපින් එක හරියට සෙට් වෙනවද කියලා චෙක් කරලා පස්සේ අපිට UV රෙසින් පාවිච්චි කරලා මේක හොඳට හයියට අලව ගන්න පුළුවන්. මං කලිනුත් කිව්වා වගේ මේ වීඩියෝ එකේ දෙවෙනි වීඩියෝ එකකුත් තියෙනවා. ඒකේ ඉයරින්ස් තමයි හදන්නේ. ඒකත් බලන්න අමතක කරන්න එපා. අපි පිළිවෙලින් අයිපින්, ජම්ප් රින් සහ කී චේන් එක හයි කරගන්න ඕනේ. මේ තියෙන්නේ අපි හදාගත්ත කී ටැග් එක. ඊළඟ වීඩියෝ එක වෙනකන් අපිව ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.